ආයුබෝවන් චූටිකට YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි අරගෙන ඇවිල්ලා තියෙන නිවසක් ගැන විස්තර. මේ නිවස පිහිටලා තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ මීගොඩ කියන ප්‍රදේශයේ. මේ නිවස පර්චස් 7කින් සමන්විත නිවසක්. තාප්පකින් සම්පූර්ණයෙන් වට කරලා තියෙනවා. ඊට අමතරව රථ ගාලක් තියෙනවා. වාහන දෙකක් විතර පාක් කරන්න පුළුවන්. නිවසේ තියෙනවා කාමර තුනක් පමණ. ඊට අමතරව සිවිලින් වහලයක් තියෙනවා. පොළොව ටයිල් කරලා තියෙන්නේ. ඇටැච් බාත්රූම් එකක් තියෙනවා. බාත්රූම් එක ටයිල් කරලා හොඳටම හදලා තියෙන්නේ. මුළු තැන්ගේ පැන්ටි කබඩ් ගහලා තියෙන්නේ. මුළු තැන්ගේත් හරි පිළිවෙලයි ලස්සනයි. ඉතින් නිරවුල් ඔප්පු තියෙනවා මේ නිවසේ. ප්ලෑන් නියමත් අනුමත කරලා තියෙන්නේ. මේ නිවසට එන පාර ගත්තොත් ඒක අඩි සාමාන්‍යයෙන් 15ක විතර පාරක්. ඉතින් මේ පාර දිගේ අඩි 20ක් විතර ගියාම මීගොඩට යන බස් මාර්ගය තියෙනවා 366 බස් මාර්ගය. ඉතින් මීගොඩ කියන්නේ මේ නිවසට ළඟම නගර. ඊට අමතරව යටිතල පහසුකම් තියෙනවා. අපිට දැක ගන්න පුළුවන් රුවල් පාසල් ෂෙඩ් වගේ දේවල්. ඉතින් අයිතිකරු මේ නිවසට මිල කියන්නේ 1,114ක් වගේ මුදලක්. තිරයේ දිස්වෙනවා අපගේ WhatsApp number එක. ඉතින් ඒකට කෝල් කරන්න. කෝල් කරලා ඔයගලන්ට අවශ්‍ය මිල ගණන් සාකච්ඡා කරන්න පුළුවන්. මොනවා හරි තොරතුරු තියෙනවා නම් ඒවා දැනගන්න පුළුවන්. යාන වාහන දීපල භාණ්ඩා සේවා වගේ දේවල් ඔබ වෙත අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා ඉතා ඉක්මනින්. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් හැමෝටම සුබම සුබ දවසක් වේවා, ජයග්‍රාහී දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.